CI Creation YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි කියලා දෙන්න හදන්නේ කොහොමද picture එකකට text එකක් add කරගන්නේ කියලා. හොඳයි අපි වීඩියෝ එකට යමු. මුලින්ම අපි මේ desktop එකේ තියෙන picture එක select කරගන්න. මේක මුලින්ම අපි open කරලා බලමු. මොකද්ද මේ picture එකේ තියෙන්නේ කියලා. දැන් මේ picture එක open කරගත්තා. අපි දැන් මේ picture එකට තමයි text එකක් add කරන්න යන්නේ. දැන් මේක close කරලා desktop එකට ගිහිල්ලා mouse එකේ right click කරලා open with ගිහිල්ලා ඒකෙන් අපි paint දෙන්න. paint වලින් මේක open කරගන්න. picture එක paint වලින් open කරගන්න. දැන් මෙන්න මේ වගේ interface එකක් එන්නේ picture වලින් මේක open වුණාම zoom out කරගන්න. මොකද totally frame අපිට මේක photo එක පේන්න ඕන. නැත්නම් හරියට අපිට නිවැරදිව edit කරගන්න බැරි වෙනවා. දැන් අපි මේකට text එකක් add කරගන්න යන්නේ. උඩ bar එකේ බලන්න tool bar එකේ තියෙනවා text icon එක. text icon එකේදී අපි A අකුර වගේ පේන්නේ capital A අකුර. අන්න ඒක click කරලා photo එකේ ඕනම location එක click කරන්න. එතකොට මේ වගේ space එකක් එනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ අපි text එක color කරගන්න අපිට අවශ්‍ය color එකෙන් දැන් මම yellow color එක select කරගන්නවා. මේකේ tab දෙකක් තියෙනවා 1 2 කියලා. ඒ පළවෙනි tab එකේ තියෙන්නේ word එක color කරගන්න එක. ඊට පස්සේ දෙවෙනි එකේ තියෙන background. අපි මෙන්න මේ විදිහට ඊට පස්සේ color එකත් එක්ක මේ keyboard එකේ මෙන්න මේ විදිහට අපි මේක type කරගන්නවා. මම මේ type කරගත්තේ උදාහරණ විදිහට corona virus කියලා මේ දවස්වල එන කතන්දරයක් ඉඳ ඒක type කරේ. ඊට පස්සේ අපිට පුළුවන් මේකේ size එක change කරන්න. සම්පූර්ණ word එකම highlight කරන්න. highlight කරලා උඩ තියෙන මේ tool bar එකේ තියෙන size bar එක ඒ size වෙනස් කරන එක එතනදී size එක අපිට වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම පුළුවන් font එක වෙනස් කරගන්න. font එක වෙනස් කරගන්න අපිට එතන උඩ තියෙනවා font bar එක ඔයාලට පේනවා photo එකේ. අන්න එතනදී ගිහිල්ලා photo එකේ ගිහිල්ලා එතනදී අපිට අවශ්‍ය කරන font එක මේකට දෙන්න පුළුවන් මේ word එකට. දැන් මේ font එක වෙනස් වුණු විදිය ඔයාලට පේන්නේ නැති. ඒ වගේම තමයි අපිට මේක එහෙට මෙහෙට move කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට location එක change කරන්න පුළුවන් කොතනද මේ photo එක අපි මේක place කරන්න කියලා. ඒක ඉහළම click මේ space bar එකේ ඉහළ click කරාම තියෙන කතිරයක් වගේ එකක්. ඒ කතිරෙන් පුළුවන් එහෙට මෙහෙට අපිට මේක ගෙනියන්න. ගෙනල්ලා place කරන්න පුළුවන්. දැන් මේකේ size එක තාම ටිකක් වැඩි. ඒ නිසා මම මේ size එක තව ටිකක් පොඩි කරගන්නවා word එකේ. අපි ඒක පොඩි කරගත්තාම අපිට මේ ෆොටෝ එකට ගැලපෙන විදිහට ප්ලේස් කරගන්න ලේසි වෙනවා. දැන් තියෙන්නේ නිවැරදිව අපි මේක අරගෙන ඉවරයි. දැන් මේ අවශ්‍ය තැනට මේක මූව් කරගෙන ප්ලේස් කරගන්න. ප්ලේස් කරලා මේ ස්පේස් බාර් එකෙන් එළියේ ක්ලික් කරගන්න. මේ බෝල් කරන්නත් පුළුවන්. උඩ සිම්පල් B අකුර මේ කැපිටල් B අකුරෙන් තියෙන එකේදී අපිට පුළුවන් මේක බෝල් කරගන්න. බෝල් කරගත්තට පස්සේ අපි එළියේ ක්ලික් කරාම මේක ඔටෝමැටිකලි ප්ලේස් වෙනවා එක තැනකට. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ save ගිහිල්ලා වම් පැත්ත උඩ කෙළවරේ save as යන්න. ඊට පස්සේ අපිට ඕන format එක තෝරගන්න. මම PNG format එක උඩම තියෙන එකෙන් save දුන්නා. ඊට පස්සේ අපි මේ save දෙන location එක ඒගොල්ලෝ select කරන්න දෙනවා. දැනට අපි desktop select කරගමු. ඊට පස්සේ පහළ තියෙන save click කරන්න. දැන් වාගේ photo එක ගිහිල්ලා desktop එකේ save වෙලා ඇති. අපි ගිහිල්ලා desktop එකේදී photo එක බලමු. image එක success වෙලා තියෙනවද අපේ editing එක කියලා. දැන් open the edited image කියන තැන මම මේ පෙන්නලා තියෙන. එතන photo එක අපි click කරගෙන open කරලා බලමු. open කරාම පේනවා මේ corona virus කියලා අපි type කරපු එක මේ picture එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක simple වැඩක්. මේක අනිවාර්යයෙන්ම try කරන්න. ඒ වගේම මේ වැඩේ හොඳයි නම් අපේ channel එක subscribe කරන්න.